సివిధనాథన్ శుభ దంసా దోసేది కథా గ్రంథి అండి. ఇంజనీరింగ్ టెక్నాలజీ వల్ల టీడీఎస్ కానీ కొందండి అన్ని కదా ఇసిన త్వరగతి తెలుస్తుంది పాస్ పేపర్ కానీ అప్పుడు కొందండి కదా మీటీని కానీ మీకు వసతిలో తినో మీటర్ తున భిత్తి వస్తుంది కదా మునిమ గణి గ్రంథిని బయట భిత్తి వల్ల మధ్యరేఖ దిగ్గం అని ఏకట అప్పుడు పూర్వం ఇస్తాన మీకు తిల్లదిన దిగ భిత్తి గుడ్డగిలి దిగ ఎటువంటి మునిమ పిలియమో బాహిర భిత్తి వల్ల మధ్యరేఖ దిగ్గండి గురించి ఇలా మధ్య రేఖ దిగ గణనకి నేను వెళ్ళి మనం కెటీ ఇది వాసి బిట్ తీనా మీ పెత్తరత్ తీనా మీ పెత్తరత్ తీన ఎటువంటి మనం ఇస్తున్నాం కన్నా మీ పెత్తర తీన భిత్తి భిత్తి దగ్గర తీనా నిన్న మీ భిత్తి మీ భిత్తి ఈ భిత్తి మీ పెత్తరి రద్దాల భిత్తి దగ్గర తీనిందా దిగేం కూడా కన్నా ఇక భిత్తి యొక్క దిగ ఎటువంటిమో ఎక్కడొస్ దాహం ఎటువంటి ఇక దిగేం కూడా కన్నా భిత్తి దాహాయి మే పెత్తర తీన భిత్తి దిగ బాహిడ భిత్తి మే భిత్తి నిన్న మీ కెల భిత్తి ఇక పళ్ళ నీళ్ళ తీనో పళ్ళ హారదహి కేనా భిత్తి దిగ హారదహాయి ఇక దిక్కి గుణకున్న భిత్తి దిగ తీనుందా ఎటువంటినా మిథన్ తాత దాహాయి ఇటువంటి మీకు ఎక్కువైనా తీసు దాహ నమో మీ ఇస్తాయండి నిన్న మీ కెలవడిలా మీ కెలవట దిగాయి నిన్న మీ భిత్తి ఇందులో కెలవడిగా మీ భిత్తి అటాయి ఇతని ఇద్దరం ఇతనుంటాయి పీట తీ పీటద ఒక్కొమ్మటిగా తమై ఎన్ని ఈ వస్తే అప్పు అడుకునని మే ఎల్ సంధి వల తీన రియాలిటీ కా మునోదే మే ఎల్ సంధి అగ్రత్తమ అప్పుట మే విధ ఎండో మళ్ళీ మిన్న అందినో మిన్న మీకి సెంటర్ లైన్ మీద మే విధ మిన్న మే లైన్ సెంటర్ లైన్ మీద మే విధ అంది ఎటువంటి అప్పుట మీ కెపెన కని మెన్ పాయింట్ కింద తమై మధ్య రేఖ దిగ్గాన్ని కరాందోని ఎందుకంట మిన్న మీ పొడి కేళ్ళాయి మిన్న మీ పొడి కేళ్ళాయి అప్పుడు అనవసర కేళ్ళ విధిగా తీయడం ఎందుకోట మెత్తనైందా మీ మీ భిత్తి కనుక దేశీయ విసిపాయి ఏక దగ్గర విధమైన మిన్న మీ ఇక కేళ్ళక మీ మీకు గణకం ఏ వగి క్యాడి దిగ తీయడం మిన్న మీ క్యాడి దిగ ఎందుకంట మీ ఇక ఎల్ సంధి యొక్క మీ విద్యుత్ ప్రమాణ్యత తీనవా ఎల్ సంధి తీనవా ఇక్కాయి దిక్కాయి తుమాయి హతరాయి ఎందుకంటే మీకు హతరం గుణగ్రామైన అడుగనందుని ప్రమాణి అపీడవ స్మితల ఇండియాలోని ఎల్ సంధి అడుకిరీమ ఎల్ సంధి అడు కిరీమ ఎందుకంట అప్పుడేనవా దేశీయ విసిపహ మెదనవా దిక్కట ఏ వగే ఇక తనకు కేర్ దిగ తీనో ఏ వగే తెంగ హతర తీనో మన తెంగ హతర మీ తెంగ హతర ఇటు వచ్చి మీకు అగే ఎనమా సులుకరావు నవసీయ ఎటువంటి మీ తీసుదాయి నవసీయ కడుకురాము ఎనో విసి నవదాస్ ఇక సీయ ఎటువంటి అవి మీ విద్య హోళి ఇవ్వడాయి బాహిర భిత్తి వల మధ్య రేఖ దిగ ఇటు పస్సే తీనమా అభ్యంతర భిత్తి వల మధ్య రేఖ దిగసే అవి పళ్ళు ఇక కొహమద దాన్ని గీయాలి ఇక తమాయి ప్రశ్న తీన దేవిని ప్రశ్నే మీకి మీ ఉడ టీ సంధ్య తీయం ఎట తీయం టీ సంధ్య ఎత్తుకోట మీ మధ్యరేఖ దిగ అభిబలాన్ని మీ కెప్పిన మీ ఉడింగ్ అయిన సెంటర్ లైనింగ్ పాలి అయిన సెంటర్ లైనింగ్ మీ సెంటర్ లైన్ దిగ అతర దూరతమై అవి బాహిర అభ్యంతర భిత్తి ఇక మీ భిత్తి మధ్య రేఖ దిక్కి అని ఎటువంటి మిన్న మే భిత్తి అయి మీ పల్లె భిత్తి అతర పలల తమై అప్పుడు తీర తీని గాని హారదాహ కీల మీ హారదాహం అప్పుడు అడుగనందోని మెల్ల మీ భిత్తి మే భిత్తి మధ్య రేఖ అతర దిగాయి మే విత్తి మధ్య రేఖ మీ విత్తి మీ కెలవడే అతర తీన దిగ ఎటువంటి అప్పుడు మే పాయింట్కి మే పాయింట్కి అయినవా ఇక అన్ని మీ సెంటర్ లైన్కాయ మీ సెంటర్ లైన్కాయ అతర దూరైనవా ఏకాభిగరాన్ని
මේ පිට්ටිය ගණකම තියෙනවා 225යි. ඒක දෙකට බෙදුවම මෙන්න මේ පොඩි කෑල්ල දිග එනවා. එතකොට මේ පැත්තනොත් ඒ වගේ කෑල්ලක් තියෙනවා. ඒෙන්ද අපි ඔබ දෙකින් ගුණ කරනවා. ඒකල්ලා මේ පිට්ටියේ කෙළවරයි මේ පිට්ටියේ කෙළවරයි අතර තියෙනවා දිග 4000 කියලා. ඒකෙන් මේ කොටස අඩු කරාම අපිට එනවා මේ සෙන්ටර් ලයින් දෙක අතර දුර. අපි හැබැයි ඒක TDS එකේ ලියන්නේ මේ දිනා අභ්‍යන්තර පිට්ටියේ දිග. අභ්‍යන්තර පිට්ටියේ දිග 4000යි. ටික ගත්තේ මේ දීලා දින්නත් විස්තරෙන්. ඊට පස්සේ අඩු කිරීම බිත්ති පළල පළල එක බිත්තියක ගණකම 225. ඒක දෙකට බෙදුවම මේ එක කෑල්ලගෙන මම අර කිව්වා වගේ. එතකොට ඒ වගේ කෑලි දෙක උදිරුවේ පළල එනවා කියනවා. එතකොට දෙකට දෙකට කැපලා මේ 225 අඩු වෙනවා. 4,225 අඩු කරනවා 3,775. මේ 3,775 කියලා ගත්තේ මෙන්න මේ යන සෙන්ටර් මේ විද්‍යුත් සෙන්ටර් ලයින් එකයි. මෙන්න මේ විද්‍යුත් සෙන්ටර් ලයින් එක අතර තියෙන දිග දිග තමයි අභ්‍යන්තර පිටියේ මධ්‍ය රේඛ දිග කියලා කියන්නේ. එතකොට ඊළඟට අපි ගාන හදන්න තියෙන්නේ බාහිර පිටි ප්‍රමාණය ගණනය කරන්න. හැබැයි මේ බාහිර පිටි ප්‍රමාණය ගණනය කරන්න ඉස්සනම් අපි මේ දොර ජනේ රහය දොර ජනේරුත් එක්ක තමයි ගණනය කරන්නේ. එතකොට අපි මුලින් හොයාගත්ත බාහිර පිටි වල මධ්‍ය රේඛා දිග බාහිර පිටි වල මධ්‍ය රේඛා දිග එනවා 29100ක්. නමුත් ඔබ අපි අර TDS sheet එක apply කරන්නේ 10 බෙදනවා. එතකොට 29129.1 මීටර වෙන්නේ. එතකොට මේ විත්ති උස දීලා දිනවා බදින විත්ති උසයි මීටර මිලිමීටර 3000. ඒ කියන්නේ මීටර 3යි. මීටර 3යි ගුණ කරාම එනවා මේ දොර ජනල් ලොක්කම වෙන්නත් එක්කම තියෙන විත්ති ප්‍රමාණය. ඒක ලියන්නේ අපි බාහිර විත්ති ප්‍රමාණය. බාහිර විත්ති ප්‍රමාණය කියලා ලියලා මේකේ dimension theory d theory අපි ලියනවා දිග. ඒ කියන්නේ මධ්‍ය රේඛා දිග මෙතන ඉන්නවා 29.1. ඊට පස්සේ ලියනවා 3.0යි බිත්තියේ උස. එතකොට මෙතනට අගයක් එනවා ගුණ කරාම 87.3 කියලා. මේ 87.3 අපි අඩු කරන්න ඕනේ. මෙතන ජනේලයක් තියෙනවා, මෙතන ජනේලයක් තියෙනවා, මෙතන දොරක් තියෙනවා, මෙතන ඩෝලර එකක් තියෙනවා, මෙතන දොරක් තියෙනවා, ඩෝල් එකක් තියෙනවා. අපි බලමු එක කරන්නේ කියලා. ඊට පස්සේ මෙතනින් ලියනවා අඩු කිරීම. දැන් අපි අඩු කරන්න යන්නේ දොර ජනේල ටික. ඉස්සලම අඩු කරනවා ඩෝලර ඩෝ එක. ඩෝලර ඩෝ එකේ ඩිමෙන්ෂන් දෙය දෙනවා 4,2800. ඒ කියන්නේ මීටර 4යි මීටර 2.8යි. එතකොට d දිවේ ආය ලියනවා 4,2.8යි. මේක ගුණ කරාම අපිට අගයක් එනවා 11.2.1. 11.2.1. ඊට පස්සේ අලු කරනවා මොකද්ද? ඩෝස් දෙක බලමු. ඩෝස් වල තියෙනවා 1.0යි 2.0යි. හැබැයි මෙතනදී එක දොරක තමයි ඒරියෙක අපි ගන්නෙ. හැබැයි දොරවල් දෙකක් තියෙන හින්දා TDD දෙකකින් ගුණ කරලා දානවා. එතකොට දොරවල් දෙකේම පේනවා 1.22යි 2.24යි 0.1යි. කියන්නේ එතන dos 1 න් dos 1 කියලා ලියුවා. dos 1 දෙකක් තියෙන හින්දා දෙකකින් ගුණ කරනවා. ඊට පස්සේ තුන්වෙනියට අපි අඩු කරලා දානවා ජනේල් දෙක. මොකද ජනේල් ඔය කියන ටික විතරයි බාහිර පිටි වලින් තුල පිටින්න්නේ. එතකොට Windows 1 Windows 1 වල ඩිමෙන්ෂන් දීලා තියෙනවා 1.2 1.5. ඒ කියන්නේ 1200 1500 ජනේල් දෙකක් තියෙන ඉඳලා TDD වල විදිහව දානවා දෙක. ඊට පස්සේ මේක 1.2 1.5 ගුණ කරලා දෙකෙන් ගුණ කරාම අපිට එනවා 3.6.
එතකොට මේ 1.11.2, 4.0.3, 3.6 එකතු කරාම අපිට එනවා 18.8. 18.8 මේ 18.8 84.3 අඩු කරාම එනවා දොර ජනේල් අඩු කරාට පස්සේ එන බාහිර මිත්‍ති ප්‍රමාණය. අපි එහෙම අඩු කරාට පස්සේ අගයක් එනවා 68.5 කියලා. 68.5. මේ 68.5 කියන්නේ දොර ජනේල් අඩු කිරීම සහිතව බිත්ති ප්‍රමාණ. දැන් අපි ඒ ප්‍රශ්නෙට උත්තර ලියලා ඉවරයි. ඊළඟට තියෙන්නේ අපිට බාහිර බිත්ති වල මධ්‍යරේඛ දිග හොයන විදිය. එතකොට මේකේ බාහිර බිත්ති කියන්නේ මෙන්න මේ තියෙන බිත්තිය මිලිමීටර් 100ක් ගණකම් තියෙන බිත්තිය. එතකොට මේකේ දිග බාහිර බිත්තිය දිග බාහිර අභ්‍යන්තර බිත්ති ප්‍රමාණ ගණනය කිරීම කියලා ලියලා මේකේ බිත්ති දිනවා අභ්‍යන්තර බිත්ති ප්‍රමාණ කියලා. මේකේ අභ්‍යන්තර බිත්ති ප්‍රමාණ තියෙනවා මධ්‍ය රේඛා අභ්‍යන්තර බිත්ති මධ්‍ය රේඛා දිග අපි කලින් හොයාගත්තා 3775. හැබැයි මේ 3775 තියෙන්නේ අර මම කිව්ව විදිහට මෙන්න මේ විදිහට. මේකේ යන සෙන්ටර් ලයින් එක තියෙනවා. මේ සෙන්ටර් ලයින් දෙක අතර දුර තමයි තියෙන්නේ. හැබැයි අපිට මේ විත්තියට කවර් වෙන්නේ මේ ටික විතරක් හින්දා අපිට අනවශ්‍ය කොටසක් විදියට එනවා මෙන්න මේ කොටසයි මෙන්න මේ යට තියෙන කොටස. අපි ඔය කියනවා මේ ටී සංදිය කියලා. එතකොට මේ එක විත්තිය ගණකම 225යි. ඒක දෙකට බෙදුවම මෙන්න මේ කෑල්ල වෙනවා. ඒ වගේ කෑල්ල දිගත් වෙනවා. දැන් මේ කෑල්ල දෙක අපි අඩු කරලා දානවා. කොහොමද අඩු කරලා දාන්නේ? T සන්ධි අඩු කිරීම නේද කියනවා. T සන්ධි අඩු කිරීම කියලා. එක T සන්ධියක එනවා බිත්තියේ ඝනකම දෙකට බෙදුවා. ඒ කියන්නේ මේ බාහිර බිත්තියේ ඝනකම දෙකට බෙදුවම එක T සන්ධියක් එනවා. දෙපැත්තම T සංදි දෙකක් තියෙන දෙකෙන් ගුණ කරනවා. එතකොට මෙතන එනවා අපිට 225 දෙකෙන් ගුණ කරාම 850. අර අර මොනවාද? එතකොට මේ 450 අඩු කරාට පස්සේ අපිට එනවා 3550. ඒ 3550 කියන්නේ මෙන්න මේ විදිහට. මෙන්න මෙතන ඉඳලා මෙතනට. හරි. එතකොට ඊළඟට අපිට තියෙන්නේ බිත්ති ප්‍රමාණ ගණනය කරන්න බාහිර බිත්ති ප්‍රමාණය මොකද? T සංදිය අඩු කරන අභ්‍යන්තර බිත්ති ප්‍රමාණ කියන්නේ මෙන්න මේ ටික. මේකේ මධ්‍ය රේඛා ටික අපි හොයාගත්තා 3550 කියලා. ඒක 10 බිඳුවන 3.5යි. ඒ 3.5 දිනවා DDL 3.5යි. මේකේ බිත්ති උස තියෙනවා මේක 3. ඒ හින්දා 3.0 ගුණ කරනවා. 9.0 ගුණ කරනවා. එතකොට එනවා අපිට 10.65. හැබැයි මේ 10.65 එන්නේ මෙන්න මෙතන තියෙන
පස්සේ අපිට වෙනවා අඩු කිරීම. ඉස්සලා අඩු කරන්නේ ඒ කියන්නේ d1 විතරයි. d1 වලගේ 1යි ගුණ කිරීම 2. එතකොට 1.0 ගුණ කරනවා 2. ඊටස් 2යි. මෙන්න මේක යගේ 0.65 අඩු කරලා දැම්මම 8.65. 8.65 කෙනවා. ඒ 8.65 ඉන්නේ දොර අඩු කිරීම සහිතව අභ්‍යන්තර විත්ති ප්‍රමාණ කියලා ලියන්න පුළුවන්. ඔතන හයි. අභ්‍යන්තර විත්ති ප්‍රමාණ වාගත් මෙච්චර. ඊට පස්සේ දොර අඩු කරලා දැම්මම එනවා ප්‍රමාණය. ඒක සමාන වෙනවා දොර දැනෙල් අඩු කිරීම සහිතව අභ්‍යන්තර විත්ති ප්‍රමාණය. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේදී තියෙන්නේ මෙතනට මේ විවේකාගාරයේ වැඩපළයේ දෙකටම මේ මිලිමීටර් 100ක්. ඒ කියන්නේ මිලිමීටර් 100ක් ඝනකමට එන්න දානවා කියනවා ක්‍රොම්ටි තත්ත්වය. එතකොට අපි ඒක කරන්නේ මේකේ වර්ගඵලයෙන් මේ කවර් වෙන වර්ගඵලය. ඒ කියන්නේ මෙන්න මේ ටිකටයි මෙන්න මේ ටිකටයි වර්ගඵලය වහගෙන ඒක ගුණ කරනවා 100ෙන්. එතකොට වර්ග මීටර් මේ ඝන මීටර් ප්‍රමාණයක් එනවා. ඒක තමයි ක්‍රොම්ටි මේ තුන සංකීප ප්‍රමාණය යන්නේ. අපි බලමු එක කොහොමද හදන්නේ කියලා. ඊට පස්සේ මෙතන ඉන්නේ නෝ අයිනා ක්‍රොන්කේට් බිම ප්‍රධාන ක්‍රොන්කේට් ප්‍රමාණය. බිම සඳහා යොදන ක්‍රොන්කේට් ප්‍රමාණය ගන්නේ කිරීම ඉස්සලා අපි දිග ගණනය කරනවා. දිග ගණනය කරන්නේ මෙතන 11යි. කියන්නේ දිග ගණනය කිරීම කියලා දිග කියනවා 11යි. අඩු කිරීම විත්තිපළල විත්තිපළල කියන්නේ මේ විත්ති 225 මේ විත්ති 225යි. එතකොට 225 450 අඩු වෙනවා. එතකොට ඒ 450 අඩු වුණාම එනවා අපිට 11,550යි. හැබැයි ඒකින් අඩු වෙන්න ඕනේ මෙන්න මේ බාහිර මේ අභ්‍යන්තරයේ තියෙන පිට ඇතුලේ තියෙන පිටිය. මේ පිටියේ ගණකම 100යි. ඊට පස්සේ අඩු කිරීම දීලා බිත්තිපල්ල 100යි. එතකොට එනවා 11,450. ඊට පස්සේ ඒ 11,450න් අපි හොයාගත්තේ මෙන්න මෙතන ඉඳලා මෙතනට තියෙන දුර. ඒ කියන්නේ මේ විත්තිය රයිද. ඒ කියන්නේ මෙතන ඉඳලා මෙතනටයි, මෙතන ඉඳලා මෙතනටයි. අපි දැන් දිග හොයාගත්තා. ඊට පස්සේ අපි පළල හොයාගන්න ඕනේ. පළල හොයාගන්නවා කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙතනට. ඒක අපි හොයාගන්නේ මේක දීලා තියෙනවා මේ විත්තිය ඉඳලා මෙතනට 4000 කියලා. ඒ 4000න් අඩු කරනවා මෙන්න මේ විත්තියේ ඝනකමයි මේ විත්තියේ ඝනකමයි. 4000 ඒ කියන්නේ එක විත්තියක 225යි. ඒක දෙකින් ගුණ කළා අඩු කරලා දානවා. එතකොට පළල ගණනේ කිරීම පළල දීලා දිනවා 4000යි. අඩු කිරීම විත්ති පළල ඊට පස්සේ දෙකින් ගුණ කරනවා 225. හේතු එක විත්තිය ගණකම 225යි. මේ විත්ති දෙකින් ගණකම 225යි. ඒකින් අඩු කරනවා අපිට. එතකොට 450 කියම 3550යි. 3550 3 2 5 5 5 3550.
ඉෂෝට අපි 3550 දැන් අපි දිගත් ගන්නවා පළලක් ගන්නවා. එතකොට දිග ගන්නවා පළල ගන්නවා මේ දාන කොන්ක්‍රීට් එකේ ඝනකම දීලා තියෙනවා මිලිමීටර් 100ක් කියලා. ඒක 1000 මිලිමීටර අපි මීටර කරගන්නවා. ඒක විද්‍යුත්ම එකක් වෙනවා. එතකොට අපිට මේකින් ගන්න පුළුවන් බීම සඳහා යොදන කොන්ක්‍රීට් ප්‍රමාණය ගණනය කරගන්න. එතකොට දවසක් ඉතින් වැඩි ගොඩ දා ගන්න කියලා තවත් ආදරෙන් ඉල්ලනවා සමගන්න සුබ දවසක්.